ඔයාලගේ සින්ක් එකත් මේ වගේ අව පෑගැන්විලාද? නැත්නම් අමුතු ගඳක් සින්ක් එක තුලින් වහනය වෙනවද? අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා රුපියලක්වත් වියදම් නොකර ගෙදර තියෙන සරල දේවල් වලින් කොහොමද ඔයාලගේ සින්ක් එක පිරිසිදු කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට ලුණු ටිකක් සින්ක් එකට ඉහින්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලෙමන් එල්ලක් අරගෙන තදින් හොඳට අතුල්ලන්න. ලෙමන් වල තියෙන අම්ල ගතිය නිසා මේ විදිහට විනාඩි 10ක් විතර ඇතුල්ලුවාට පසුව හොඳට මේ සින්ක් එකේ තියෙන කුණු අයින් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තද උණු වතුර ටිකක් අරගෙන සින්ක් එකට හොඳින් වක් කරන්න. සින්ක් එක දිලිසෙන්න තියාගන්න ඕන නම් මෙන්න මේ විදිහට රෙදි කෑල්ලකට පොල් තෙල් බිංදු දෙකක් දාලා හොඳට පිහදාන්න. එතකොට ගොඩාක් දිලිසෙනවා සින්ක් එක. ඉතින් ඔයාලත් මේ සරල දේවල් ටික කරොත් ඔයාලගේ සින්ක් එකත් හැමදාමත්ම ලස්සනට තියාගන්න පුළුවන්. ඉතින් මේ සරල ක්‍රමවල් ටික ඔයාලත් අත්හදා බලන්න. ඉතින් මේ සරල දේවල් ටික කරොත් ඔයාලගේ සින්ක් එකත් නෑ වුම්ම පිරිසිදු තබා ගන්න පුළුවන්. තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයාලට සුබ දවසක්.